කියලා පිළිගන්න හැමෝම අද අපි පොඩ්ඩක් වෙනස් මාතෘකාවක් කතා කරන්න යන්නේ මේ ලෝක විනාශය පිළිබඳව තමයි අද කතා කරන්න යන්නේ. පහුගිය කාලෙම කතා වුණා 2012 ලෝක විනාශ වෙනවා කියලා කතාවක් ඇති වෙනවා. ඊට පස්සේ 2000 ආරම්භයේදී විනාශ වෙනවා කියලා කතාවක් ආරම්භ වුණා. හැබැයි කිසිම හේතුවක් නැතුව පදනම් විරහිතව තමයි මේ කතාව ඇති වුණේ. අද අපි මේ කතා කරන්න යන කාරණාව සම්බන්ධයෙන් එහෙම කතාවටම හැදුන දෙයක් නෙවෙයි මේක. ඇත්තටම මේ පොඩ්ඩක් බය විය යුතු කාරණාවක් මෙතන තියෙනවා. ඒ මොකද අද කතා කරන්නේ මේ බෙන්නු ගැන. කවුද මේ බෙන්නු කියන්නේ? මීළඟ ලෝක විනාශය සිද්ධ වෙනවා කියන්නේ බෙන්නු හරහා. නැත්නම් බෙන්නු විසින් තමයි මීළඟ ලෝක විනාශය සිද්ධ වෙනවා කියලා කතා කරන්නේ. කවුද මේ බෙන්නු? ඇත්තටම බෙන්නු කියන්නේ මිසරේ නැත්නම් පුරාණ ඊජිප්තුවේ දේව පුරාණයට අනුව හිරු දෙවියන් වන රාට අයිති කුරුල්ලෙක්ගේ නමක් තමයි බෙන්නු කියන්නේ. ඒතොර ඒ කුරුල්ලද මේ ඇවිල්ලා මේ විනාශ කරන්න යන්නේ? නෑ. මේ බෙන්නු කියලා නම දාලා තියෙන්නේ ග්‍රහක වස්තුවකට. එහෙම නැත්නම් ග්‍රහකයකට. බෙන්නු කියන්නේ ඇත්තටම ග්‍රහකයක්. මේ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ හිරු වටා ගමන් කරන දසදහසක් ගණන් වූ ග්‍රහක සහ ග්‍රහක කැබලි අතර තමයි මේ බෙන්නු ඉන්නේ. බෙන්නුවට විශේෂ වෙන හේතුවක් තියෙනවා. අන්නේ විශේෂ වෙන හේතුව ගැන තමයි අපි කතා කරන්නේ. මේ බෙන්නු මීටර් 524ක් විතර පළල ග්‍රහකයක්. මේක ඇත්තටම සොයාගෙන තියෙන්නේ 1999 සැප්තැම්බර් 11 තමයි මේක තාරක විද්‍යාඥයන් විසින් පළමු වරට සොයාගෙන තියෙන්නේ. ඒ අවස්ථාවේ තමයි මේකට බෙන්නු කියලා නම දාන්නේ. විශේෂ හේතුවක් තියෙනවද කියන එක තාම අනාවරණය වෙලා නැහැ. මේක පුරාණ ඊජිප්තුවේ අර දේව පුරාණයට අනුව හිරු දෙවියන් වන රාට සම්බන්ධ කුරුල්ලෙක්ගේ නමක් කියලා තමයි පැවසෙන්නේ. ඉතින් මේ බෙන්නු 1999 ඉඳන් නාසා ආයතන විසින් මේ බෙන්නු ගැන පරීක්ෂණ පවත්වනවා. ඊටාම දැඩි සැලකිල්ලක් පසු වෙනවා. ඒකට හේතුව තමයි විශේෂ හේතුවක් තියෙනවා මේ ගැන නාසා ආයතනයෙන් නිතරම විමසලින් ඉන්න 2060 මේ බෙන්නු ගෙන් පෘථිවියට බලපෑමක් එල්ල වෙනවා. නාසා ආයතනයේ සුපිරි පරිගණකවල ගණනය කිරීම වලට අනුව 2060 සැප්තැම්බර් මාසයේ හරියට 23 වෙනිදා මේ බෙන්නු පෘථිවියට සැතපුම් 4,60,000ක් ආසන්නයෙන් ගමන් කරනවා. එදාට නම් මේකේ ලොකු බලපෑමක් පෘථිවියට ඇති වෙන්නේ නැහැ. නමුත් මේ ග්‍රහකයේ ඊළඟ කක්ෂගත වෙලා තියෙන්නේ 2175 දී. ඒ ගමන හරියට මේක ගමන් මාර්ගය වෙట్లా තියෙන්නේ පෘථිවිය හරහා. ඒ අවස්ථාවේ නම් පෘථිවියට මේකෙන් අනිවාර්යයෙන්ම හානියක් සිදු වෙනවා කියලා 100% ගණනය කිරීම වලින් ඔප්පු වෙලා තියෙනවා. අන්න ඒ හේතුව නිසා තමයි මේ බෙන්නු ග්‍රහකය ගැන නාසා ආයතනය මේ තරම් විමසිල්ලෙන් පසු වෙන්නේ. අතට මෙහි වේගය පැයට සැතපුම්
පැයට සැතපුම් 6,30,000ක වේගයෙන් මේ ගමන් කරනවා. ඉතින් නාසා ආයතනය මේ ග්‍රහකය නිරීක්ෂණය කරන්න විශේෂ රොබෝ ගවේෂණ යානයක් විශේෂ රොකට්ටුවක් මාර්ගයෙන් බෙන්නු ග්‍රහකය වෙත පිටත් කළා යනවා 2016 දී. මෙයා තමයි ඔසයිරස් රෙක්ස් කියන යානය. මේ යානය යවන්න විශේෂ හේතුවක් තියෙනවා. නාසා ආයතනයෙන් සැලසුම් කරනවා මේ රොබෝ යානයක් බෙන්නු වෙතට පිටත් කරලා යවලා බෙන්නු පෘථිවියට ළඟා වෙන්න කලින් මේ බෙන්නු ග්‍රහකයේ තියෙන පස් සාම්පල් රැගෙන පෘථිවියට අපව ගෙනල්ලා පරීක්ෂණ පවත්වන්න මොකද්ද මේ බෙන්නුගේ පෘෂ්ඨයේ නැත්තම් මේකේ නිර්මාණ වෙලා තියෙන්නේ මොන වගේන්ද මේක විනාශ කරන්න පුළුවන් කොහොමද නැත්තම් මේකට ඉදිරියේදී ගන්න පියවර තීරණය කරන්න මේ පස් සාම්පලයක් ගේන්න තමයි නාසා ආයතනය වැඩපිළිවෙලක් යොදලා 2016 දී මේක පිටත් කරලා යවනවා. ඉතින් මේ 2016 දී වන මේ ඔසයිරස් රෙක්ස් කියන යානයේ කාර්යභාරය තමයි බෙන්නු වෙතට ගිහිල්ලා බෙන්නුගෙන් පස් සාම්පල් හෝ දෝවිල සාම්පලයක් අරගෙන ආපහු පෘථිවියට ගෙනලා නාසා ආයතනයට බාර දෙන එක. මේක මේ රොබෝ යානයේ සුපිරි කැමරා පද්ධතියක් සහ අඩි 11ක් දිග විශේෂිත රොබෝ අතක් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේකට යානයක් ගොඩ බස්සලා සඳ මතට යානයක් ගොඩ බැස්සුවා වගේ ගොඩ බැහැලා පස් සාම්පල් එකතු කරගෙන එන්න ටිකක් අමාරුයි. ඒක විශාල අනතුරුදායක තත්ත්වයක්. ඒ නිසා තමයි මේ රොබෝ අතක් සවි කරලා තියෙන මේ යානයට එහි කාර්යභාරය තමයි ග්‍රහකයේ ගමන් කරන වේගයට සමාන්තරව මේ යානය ගමන් කරන අතර මේ රොබෝ යන්ත්‍රය මගින් රොබෝ අත මගින් මේ සාම්පල එක්රැස් කර ගැනීම. All stations, this is ORX Systems on ORX Chord. I copy all subsystems are go for tag. Position uncertainty is 0.5 meters. Predicted tag lateral offset is 1.7 meters. Hazard probability is 0%. OSIRIS-REx's sampling mechanism penetrated Bennu's regolith and fired its nitrogen gas bottle to stir up sample material for collection in the TAGSAM head. At 6:08 p.m. Eastern, the team on Earth received confirmation of a successful touchdown. OREX has descended below the 5-meter mark. The hazard map is go for tag. And we have touchdown! I'm sorry. Oh my God. එතකොට මේ ඉතිහාසයේ පළමුවෙන වතාවට තමයි යම්කිසි වස්තුවක් මතට හෝ ග්‍රහකයක් මතට ගොඩ බස්වන්නේ නැතුව ඒ හා සමානව ගමන් කරන ගමන් සාම්පල් එකතු කරගෙන ඉතිහාසයේ පළවෙනි අවස්ථාව තමයි මේ බෙන්නුගෙන් මේ සාම්පල් එකතු කරගන්න ක්‍රමය. පැය 4ක විතර මෙහෙයුමක් මේකට. මේ පොඩි පස් සාම්පලයක් ලබා ගන්නවට පැය 4ක් විතර ගත වෙනවා මේකට. මේ සාම්පල් දැන් එකතු කරන් ඉවරයි. ඒක ඇත්තටම සතුටින් කියන්න පුළුවන් කාරණාවක්. අපි දැන් මේ කතා කරන මොහොතේදී මේ බෙන්නුවෙන් ගත්ත පස් සාම්පලය නැවත පෘථිවියට රැගෙන එනමින් තමයි පවතින්නේ. 2020 ඔක්තෝබර් මාසේ මේ වැඩේ සාර්ථක නිමා කරලා තියෙනවා. මේ ගත්ත පස් සාම්පල් එක නැවත පෘථිවියට නැත්නම් නාසා ආයතනයට ලැබෙන්නේ 2023 සැප්තැම්බර් මාසේ 23 වෙනිදා. තව ටික කාලයක් තියෙනවා ඒකට. ඉතින් මේක එකපාර ගන්න බැරි. මොකද ඒගොල්ලෝ කියන විදිහට බෙන්නුගේ ඉඳන් පෘථිවියට එන ඍජු මාර්ගයක් පැහැදිලි වෙනවා. ඒක හේතුව. අනිත් එක තමයි මේ පස් සාම්ප්‍රය ඉතා
ආරක්ෂාකාරී පෘථිවියට අපහු ගෙන්න ගන්න ඕනේ. ඒක නිසා තමයි මෙච්චර වැඩි කාලයක් ගත වෙන්නේ. ඉතින් 2023 සැප්තැම්බර් 23 වෙනිදා මේක NASA ආයතනයට ලැබෙනවා. ඊට පස්සේ මේකෙන් 25% පරිවේෂණ වලට අරගෙන ඉතුරු 75% ඉදිරි අනාගතයේදී පරීක්ෂණ කටයුතු වලට සුරක්ෂිතව තබා ගන්නවා. ඒකට හේතුව තමයි දැනට තියෙන තාක්ෂණය අනුව 25% ප්‍රමාණයක් පමණයි පරීක්ෂා කරන්න පුළුවන්. තාක්ෂණය මදි කියලා තමයි NASA ආයතනය ප්‍රකාශ කරන්නේ. ඉතින් මේක මෙම ගේන පස් සාම්පලය අපිට ලැබුණට පස්සේ මේකෙන් ඉතා විශාල තොරතුරු සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා NASA ආයතන විශ්වාස කරනවා. ඒ වගේම මේ මෙහෙම සිදුවන්නේ පෘථිවිය ඉඳන් සැතපුම් මිලියන 200ක් දුරින්. ඉතින් මේ ගේන පස් සාම්පල් එකේ අධ්‍යයන කිරීමෙන් විශේෂ රහස් වගේම 2175 දී පෘථිවිය විනාශ කිරීමට නියමිත බෙන්නු ග්‍රහකයේ අභ්‍යවකාශයේදීම විනාශ කිරීමට හෝ ඒට පිළියමක් සොයා ගැනීමට මෙහෙම ඉතාමත් වැදගත් වෙන බව NASA ආයතනය පවසනවා. ඉතින් අපි මේ වීඩියෝ එක බලන කවුරුත් නම් 2175 වෙනකල් ජීවත් වෙලා ඉන්නවා කියලා හිතන්න අමාරුයි. නමුත් පෘථිවියේ අනාගතය හෝ මානව වර්ගයාගේ අනාගතය වෙනුවෙන් මේ NASA ආයතන දියත් කළ තියෙන දැවැන්ත වැඩපිළිවෙල ඉතාමත් වටින වැඩපිළිවෙලක් වගේ මුළු පෘථිවියම සහ මුළු මනුෂ්‍ය වර්ගයාගේම ආරක්ෂා වෙනුවෙන් ගත පියවරක් විදිහට තමයි මේක හඳුන්වන්නේ. ඉතින් මේක විනාශ කරන්නත් පුළුවන්. නැත්නම් පෘථිවිය විනාශ වෙන්නත් පුළුවන්. කෙසේ වෙතත් මේ NASA ආයතනයෙන් අරන් තියෙන මේ දෙවන්ත වැඩපිළිවෙල ඉතාම අගය කර යුතු වැඩපිළිවෙලක්. මේක එක්කෙනෙක්ගේ හෝ එක රටක හෝ එක පුද්ගලයෙක්ගේ ආරක්ෂාව සඳහා පමණක් නෙවෙයි මේ මුළු පෘථිවි වාසීන්ගේම ආරක්ෂාව සඳහා ගත්ත පියවරක්. ඉතින් අපි 2023 වෙනකල් බලන් ඉමු. ඊට පස්සේ දිනකට පස්සේ පස් සාම්පලේ පරීක්ෂා කරලා මොන වගේ තීරණයකට එන්න පුළුවන්ද කියලා. ඉතින් ඕක තමයි ඇත්ත කතාව බෙන්නුගේ සහ පෘථිවි ලෝක විනාශය පිළිබඳව කතා කරන්න තියෙන. මේ වීඩියෝ කීපයක් බලන ගමන් වීඩියෝ එකෙන් සම ගන්නවා. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.